Okay guys, this is SMG. So මම අද කියලා දෙන්න යන්නේ කොහොමද same email address එක use කරලා අපි තියෙන YouTube account එකට අමතරව තව account එකක් හදාගන්නේ කියලා. So ඒකට අපි ඉස්සෙල්ලාම YouTube එකට යන්න ඕනේ. අපි යමු YouTube එකට. Okay, YouTube එකට ගියාට පස්සේ ඔයාලට පේනවා ඔයාලගේ දකුණු අත පැත්තෙන් තියෙනවා ඔයාලගේ YouTube channel එකේ icon එකත් එක්ක මෙතන. So ඒක උඩ එකපාරක් ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ pop up එනවා. ඒ pop up එකේ යටට ගියාම settings තියෙනවා. settings උඩ ඔයා ක්ලික් කරන්න ඕනේ. settings උඩ ක්ලික් කරාට පස්සේ මේ වගේ ටැබ් එකකට අපි ගෙනියනවා. එතන settings යටතේ accounts වල අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා add or manage your channels කියලා නිල් පාටින්. අන්න ඒ නිල් පාට ලින්ක් එක උඩ ඔයා ක්ලික් කරන්න. නිල් පාට එක උඩ ඔයා ක්ලික් කරන්න. So ඊට පස්සේ අපිට පෙන්නනවා මෙතන create a channel කියලා එකක් තියෙනවා ප්ලස් අයිකන් එකත් එක්ක. ඒක උඩ ක්ලික් කරාට පස්සේ ඔයාට මෙතන ඔයාට channel එකේ එන්න ඕනේ name එකයි සහ handle එකයි. handle එක කියන්නේ ඔයාගේ channel එකේම නම දාන්න ඕන handle එකට හොඳයි. ඒක search in වලට හොඳයි. So handle එකටත් ඔයාගේ channel එකේම නම දාන්න බලා ගන්න. සමහර වෙලාවට handle එක කවුරු හරි අරන් තියෙන්න පුළුවන්. එතකොට විතරක් ඔයාට පොඩ්ඩක් handle එක වෙනස් කරලා දාන්න පුළුවන්. So එහෙම දැම්මට පස්සේ මෙතන create a channel දීලා ඔයාට ඔයාගේ YouTube channel එක හදාගන්න පුළුවන්. ඒ වගේම මෙතන select picture කියලා option එකක් තියෙනවා. මෙතනින්ම ඔයාට YouTube channel එකට අදාළ ඔයාගේ brand icon එක දාගන්න පුළුවන්. So that's pretty much it. If you think this is helpful for you, so don't forget to subscribe to the YouTube channel. So give me a support. This is SMG Labs.